Where are you? Yeah, sir. First time. Sorry? You came first time. Yes. Where do you live? Kotta. Give me the country. Damage කරන්න එපා. ඉතින් කපලා. ඉතින් damage කරන්න. Kaddi. Kaddi. මේක දැන් හුලංකෝ. මම සිංගල් නම් මොකද්ද? මේක කියන අඟුල. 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 You call it in English? Catfish තියෙනවා. catfish. Bag hair කියන්නේ නේද? Bag hair. නම bag hair fish. මේකේ ගොඩක් varieties තියෙනවා. ලෝක ඊළඟ දිලු. දිලු. ලෝක ඊළඟ අවුරුදු 20 වෙනකන් ලොකු ඉලක්කමකට ප්‍රෝටීන් ආහාර. මේක ඊට 80. මේව දනා චයිනීස්. මට වඩා වයසයි. මට වඩා වයසයි. 45. මේකේ පුළුවන් කොලජන් තියෙනවා. කොලජන් වල ස්කින් එකේ බ්‍රයිට්නස් ඒක දේවල් දියුනේ. අපිට මල්ලික ආරාධින් ඔව් බණ්ඩුල තවත් ඒකට ඉස්සෙල්ලා රග මැච් එකක් තිබ්බනේ මැච් බලන්නේ නැද්ද මැච් බලන්නේ නැද්ද ඒක රග මැච් දෙන්න ඒකට ටීම් එක හොඳයි ළඟදී
දෙකටම දෙන්න ආයේ next Friday තියෙන. සාමාන්‍ය කොහෙද? ලංකාව. එයාගේ තියෙන මුලම් කොක්ක. හා? ඒ මුලම් කොක්ක. ඒ අපි ගිය අමුත්‍රාට පස්සේ රගලිය සම්පූර්ණ දැන් හොඳයි නේද? ඔයා එතකොට 98 කියලා දැන් අවුරුදු 2-3 ඉඳලා හොඳටම හොඳයි. අපේ බැච් එකේ කෙනෙක් මේ කෝච් කරන්නේ 2002 A level බැච් එකේ කෙනෙක් ගොතේජු කියලා. ඉන්නේ අවුරුදු හදලා ගත්තා. අය කොහෙද? මම බොරල්ලේ පුරු. මාළු ගන්නව දිගට. දිගටම මාළු ගන්න නේ. මේකමද ගන්න.